ආයිබෝවන් ඔබ මේ අද මේ ඇවිල්ලා ඉන්නේ ඓතිහාසික පොදුබන්ධන රජමහා විහාරස්ථානයේට. මේ ඓතිහාසික පොදුබන්ධන රජමහා විහාරස්ථානයේ වෙසක් පෝය මුල් කරගෙන විවිධ කලා කෘති නිර්මාණය කළ තියෙනවා. ඒ වගේම තමයි විශේෂයෙන් සඳහන් කරන්නට ඕනේ 1818 නිදහස් සටනට මූලිකත්වය ලබා දුන්නු ස්වාමින් වහන්සේ නමක් වන නාපේ රේවත ස්වාමින් වහන්සේ වැඩ වාසය කරේ මෙන්න මේ පින්වත් මේ පුණ්‍ය භූමියේ. ඉතින් අපි විශේෂයෙන්ම අපි වෙනදාට වඩා විශේෂ අංගයක් මේ පොතුබන්ධන රජමහා විහාරස්ථානයේ ඔබ වෙනුවෙන් වෙල්ලස්සේ වෙනුවෙන් එහෙම නැත්නම් වෙල්ලස්සේ උපන් මිනිස්සු විදියට අපි මේ ලෝකයට දායාද කරන්නට එහෙම නැත්නම් ලංකාවේ ඉන්න සියලුම ලාංකිකයන්ට දැක බලා ගැනීම සඳහා අංගම්පොර පැරණි සටන් ශිල්පයක් තිබුණා අපේ. ඒ අංගම්පොර සටන් ශිල්පය ගිරාගම සූර්ය අංගම් මඩුව කියලා අපි මේ ප්‍රදේශයේ අපි ඒක වෙල්ලස්සේ පුජ්‍යලයන්ට දැක බලා ගැනීමට සලස්වලා තියෙනවා. දැන් ඔබ මේ දකින්නේ පැරණි එහෙම නැත්නම් අපේ අංගම් පිටියක දල සලස්මක් තමයි ඔබ මේ දකින්නේ. විශේෂයෙන්ම සඳහන් කරන්නට ඕනේ අපේ හෙළයන් එහෙම නැත්නම් අංගම් සටන් ශිල්පයේ පුරුදු පුහුණු වුණු අපේ හෙළයන් මෙන්න මේ වගේ අංගම් පිටියක් තමයි සාමාන්‍යයෙන් හදාගෙන මේ අංගම් සටන පුරුදු පුහුණු වුණේ. එතකොට ඔබට පේනවා ඇති මේ වටේ පහන් දැල්වල සහ සුවඳ ධූපයෙන් සුවඳවත් කරලා මේ අංගම් පිටිය අපි නිර්මාණය කරගන්නවා. ඒකට හේතුව තමයි මේ පහන් වලින් තමයි අපිට මේක සීමා කරගෙන අපිට ආරක්ෂාවක් ලබා දෙන්නේ. ඒ වගේම තමයි මේ අංගම් පිටියකට එනකොට අපේ මස් මාංශ වලින් තොරව එහෙම නැත්නම් නිර්මාංශව එහෙම නැත්නම් අපේ කිලි හරණය කරගෙන තමයි මේ අංගම් සටන් ශිල්පයේ පුරුදු පුහුණු වෙන්නේ. ඉස්සර වෙලාම පංචශීලයේ පිහිටවලා මෙන්න මේ ආකාරයට අපි පුද පූජා සත්කාර කරනවා. ඉතින් අපි මේ විශේෂයෙන්ම සඳහන් කරන්නට ඕනේ මෙන්න මේ තියෙන්නේ අපේ රාවණා උන්වහන්සේගේ අපි රාවණා දෙවියන්ගේ පිළිම. එතකොට මෙන්න මේ අපි රාවණා උන්වහන්සේගේ ආශිර්වාදය ලබාගෙන තමයි අපි මේ සටන් ශිල්පයේ පළමුවෙන්ම පුරුදු පුහුණු වෙන්නේ. ඉතින් ඒත් එක්කම මෙන්න මේ වගේ පූජාසනයක් හදලා මේ පූජාසනයේ පළතුරු සහ මේ මල් වට්ටි තියලා මේ අපි සටනට භාවිතා කරන සියලුම ආයුධ මේ පූජාසනය තුල තියලා පූජාවට ලක් කරලා තමයි අංගම් සටන් ශිල්පයේ අංගම් සටන් කලාව පුරුදු පුහුණු වෙන්නේ. ඊට පස්සේ අපි අංගම් සටන් කලාවේදී භාවිතා කරපු උපකරණ එහෙම නැත්නම් අංගම් සටන් කලාවේදී භාවිතා කරපු ආයුධ පිළිබඳව අපි ඉදිරියේ තියෙන කුටියේදී අපි විස්තර කරමු. රාවණා උන්වහන්සේගේ ආශිර්වාදය ලබා ගැනීම සඳහා මෙන්න මේ ආකාරයට පුද සත්කාර කරලා තමයි අපි අංගම් සටන් ශිල්පයේ පුරුදු පුහුණු වෙන්නේ. එතකොට විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ පළතුරු පූජාවක් ඒ වගේම මල් පූජාව කියලා අපි මේ රාවණ උන්වහන්සේගේ ආශිර්වාදය ලබාගෙන තමයි අපි අංගම් සටන් පුරුදු පුහුණු වෙන්නේ. විශේෂයෙන්ම කියන්නට ඕනේ මෙන්න මේ අපි අංගම් සටන් වලදී භාවිතා කරන මේ සටන් ආයුධ සියල්ලක්ම පූජාවට තියලා තමයි අපි අංගම් සටන් ශිල්පය පුරුදු පුහුණු වෙන්නේ. ඊට පස්සේ අපි බලමු අංගම් සටන් ශිල්පයේ විසින් ආරම්භයේ සිට මේ අංගම් සටන් ශිල්පියා ඒ සටන් ප්‍රගුණ කරන තත්වයට යනකම්ම පුරුදු පුහුණු වෙන්න ඕන. අංගම් සටන් ශිල්පියෙක් භාවිතා කරන ඇඳුම් කට්ටලයක් තමයි මේ තියෙන්නේ. එතකොට මේ අංගම් සටන් ශිල්පියා පිරිමි ඇඳුම් කට්ටලයක ඇඳුම් කට්ටලයක් තමයි මේ ඔබට දිස් වෙන්නේ. මේ සරම මේ ජටාව සහ බඳපටිය කියන දේ තමයි මෙයා මේක සාමාන්‍යයෙන් අංගම් සටන් ශිල්පියෙක් පිරිමි අංගම් සටන් ශිල්පියෙක් විශේෂත්වය තමයි මේ උඩුකය නිරාවරණය කරගෙන තමයි අංගම් සටන් ශිල්පියෙක් පුරුදු වෙන්නේ. එතකොට විශේෂයෙන්ම මෙතන තියෙනවා ස්වස්තක මාලය සහ මේ රුද්‍රාක්ෂ මාලය කියලා මාල දෙකක්. එතකොට මේ රුද්‍රාක්ෂ මාලය සහ ස්වස්තක මාලය විශේෂයි අංගම් සටන් ශිල්පයකට. ඒකට හේතුව තමයි මේ ස්වස්තක මාලය සහ රුද්‍රාක්ෂ මාලය අංගම් සටන් ශිල්පයේ පුරුදු පුහුණු වෙන්නේ නැ ආධුනිකයෙකුට මේ ස්වස්තක මාලය සහ රුද්‍රාක්ෂ මාලය බලන් ගන්නේ නැහැ. මේ අංගම් සටන් ශිල්පයේ තියෙන කොටස් ප්‍රගුණ කරායින් පස්සේ එහෙම නැත්නම් අංගම් සටන් ශිල්පයේ තියෙන ඒකට ආවේනික වුණා. එහෙම නැත්නම් ඒකට අනුගත වුණාගෙන් පස්සේ
තමයි මේ ස්වස්තික මාලය සහ රුද්‍රාක්ෂ මාලය බල ගන්නලා මේ කලේ බලන්න. ඊට පස්සේ මේ ඔබ දකින්නේ කාන්තාවක් විසින් භාවිතා කරන ලබන ඇඳුම් කට්ටලයක්. එතකොට ඔබට පැහැදිලි වෙනවා ඇති අංගම් සටන් ශිල්පය එහෙම නැත්නම් ගිරාගම සූර්යාංගම් සටන් ශිල්පය පිරිමි සහ කාන්තාවන් කියන කොටස් දෙකටම අංගම් සටන් ශිල්පය හදාරන්නට පුළුවන්. අංගම් සටන් ශිල්පයේ තියෙන දෙවෙනි කොටස විදිහට ඊළඟම් කොටසේදී භාවිතා කරන යුද උපකරණ නැත්නම් අපි සටන් ආයුධ තමයි මේ තියෙන්නේ. ප්‍රධාන වශයෙන් මේ තියෙන කොට යස්තිය කියන ආයුධය මේ කොට යස්තිය කියන ආයුධය අපි භාවිතා කරන්නේ සාමාන්‍යයෙන් ළඟ ඉන්න හතුරෙකුට පහර දෙන්න. මේ කොට යස්තිය භාවිතා කළ පුළුවන් අපිට ළඟ ඉන්න සතුරෙකුට පහර දෙන්න. ඒ වගේම තමයි මේ සතුරා මෙල්ල කරන්න පුළුවන් හැකියාව තියෙනවා මෙන්න මේ කොට යස්තියට. ඒ වගේම තමයි මේ දිග යස්තිය කියලා කියන්නේ දිග යස්තිය අපි භාවිතා කරන්නේ සාමාන්‍යයෙන් චුට්ටක් ඈත ඉන්න එහෙම නැත්නම් අපිට ටිකක් දුර ඉන්න පුද්ගලයෙකුට පහර දෙන්න අපි භාවිතා කරනවා මෙන්න මේ දිග යස්තිය කියන ආයුධය. එතකොට මේ කොට යස්තිය ඒ වගේම මේ දිග යස්තිය ඒ වගේම ඔබ මෙන්න මෙතන දකිනවා සුවිශේෂී ආයුධයක්. මේ අංගම් සටන් ශිල්පියෙක් විසින් අනිවාර්යයෙන්ම පුරුදු පුහුණු වේ යුතු ආයුධයක් තමයි මෙන්න මේ දිට කියන ආයුධය. මේ දිට කියන ආයුධය සුවිශේෂී. ඒකට හේතුව තමයි මේ දිට නිර්මාණය කරගන්නේ අපි සාමාන්‍ය අත මෙන්න මේ ආකාරයට අත ඉස්සුවම පස්සේ මේ අතේ මේ මැද ඇඟිල්ලේ උසට තමයි මේ රිට නිර්මාණය කරගන්නේ. ඒකට හේතුව තමයි මේ රිට සාමාන්‍ය අනිකුත් ආයුධ වලට වඩා දිගින් වැඩි. ඒක තමයි සුවිශේෂී වෙන්නේ. ඉතින් මේ කොට යස්තිය, දිග යස්තිය සහ මේ රිට නිර්මාණය කරගන්නේ මාවේ වැල කියන ශාකයෙන්. එතකොට මාවේ වැල භාවිතා කරන මේ මාවේ වැල සතියක් තිස්සේ පදම් කරලා තමයි මෙන්න මේ කොට යස්තිය, දිග යස්තිය සහ මේ රිට කියන ආයුධ ටික අපි නිර්මාණය කරගන්නේ. ඒත් එක්කම අපි කියන්න ඕනේ මේ රිට භාවිතා කරන්නේ අපි ඈත ඉන්න සතුරන්ගේ. සතුරෝ කීප දෙනෙක් ආයුධ අරන් එනකොට ඒ ආයුධ මේ රිට කරකලා එහෙම නැත්නම් මේ රිට කරකලා ඒ ආයුධ බිම දාලා ඒ සතුරාට පහර දෙන්න පුළුවන් ආයුධය ගන්න එළියට තමයි මෙන්න මේ රිට යටත් වෙන්නේ. මුහුණ කියන ආයුධය එහෙම නැත්නම් අංගම් සටන් ශිල්පයේ ඊළඟ කොටසේදී භාවිතා කරන්න ඕනේ. එහෙම නැත්නම් පුරුදු වෙන්න ඕනේ. විශේෂී ආයුධයක් තමයි මෙන්න මේ මුගුර කියන ආයුධය. ඒතකොට මේ මුගුර කියන ආයුධයට විශේෂ හැඩයක් නැහැ. ඒ වගේම විශේෂ දෙයක් නැහැ මේ මුගුර නිර්මාණය කරගන්න. ඒ වගේම තමයි ඒක ආකාරයෙන් නිර්මාණය කරගෙන තියෙනවා. ඒ වගේම විශේෂ දෙයක් නැහැ. විශේෂ හැඩයක් නැහැ. ඒ වගේම මේ මුගුර භාවිතා කරන්නේ අපි අංගම් සටන් ශිල්පයේ සතුරාගේ ආයුධ විනාශ කරන්න. සතුරාගේ ආයුධ විනාශ කරන්න තමයි මේ මුගුර භාවිතා කරන්නේ. ඒ වගේ විශේෂ සඳහන් කරන්න ඕනේ සතුරාගේ මේ ධනිස් වලට එහෙම නැත්නම් මේ ධනිස් වල සහ මේ ඉලෑට වල පහර දුන්න තමයි මේ මුගුර කියන ආයුධය අපි භාවිතා කරන්නේ. ඊට පස්සේ අපි අංගම් සටන් ශිල්පයේ ප්‍රගුණ කරන්න ඕනේ ආයුධයක් තියෙනවා. මෙන්න මේ ආයුධය සාමාන්‍යයෙන් ඔබ මේට කලින් මේක ආයුධයක් විදිහට දැක්කම නැතුව ඇති. මේකට අපි කියන්නේ බස්තම කියලා. මේ බස්තම කියන්නේ අපේ අතීතයේ එහෙම නැත්නම් අපේ හෙළයෝ භාවිතා කරපු සටන් උපකරණයක්. මේ බස්තම භාවිත කරන්නේ සටන් සඳහා ඇති ඉතිහාසයේදී මේ බස්තම භාවිතා කළා. ඊට පස්සේ මේ බස්තම සහ මම ඔබට පෙන්නන්න අන්න අතන තියෙන කඩුව නැත්නම් අපි කඩුවක් සහ මේ බස්තම අතර මනා සම්බන්ධතාවයක් තියෙනවා. ඒ බස්තම සහ කඩුව අතර තියෙන සම්බන්ධතාවය මම එතනදී කඩු විස්තර කරනකොට මම ඔබට ඒ විස්තරය අරන් ඉන්නවා. ඊට පස්සේ අංගම් සටන් ශිල්පයේ විසින් පුරුදු පුහුණු වෙන්න ඕනේ, ප්‍රගුණ කරන්න ඕනේ ආයුධයක්. නැත්නම් ආයුධ ගණය තමයි මේක යටත් වෙන්නේ. මේකට අපි කියන නම තමයි සිරිය. මේ සිරිය කියන ආයුධයේ විශේෂයි. ඒකට හේතුව තමයි මේ විශේෂ හැඩයක් තියෙනවා මේ සිරිය කියන ආයුධයට. සිරිය කියලා කියන්නේ මේ සිරියෙන් පහරක් සතුරකට එල්ල කරාගෙන පස්සේ මේ සිරිය ඇතුළට යන ප්‍රමාණයට වඩා එළියට ගන්නකොට කැපෙන ප්‍රමාණය වැඩි. ඒක තමයි මේ සිරියේ තියෙන සුවිශේෂතාවය. ඉතින් මේක අංගම් හටන් ශිල්පයේ ඊළඟම් කොටසේදී අනිවාර්යයෙන්ම පුරුදු පුහුණු වෙන්න ඕනේ ආයුධය ගැන තමයි මෙන්න මේ සිරිය යටත් වෙන්නේ. ඊට පස්සේ ඔබ මෙන්න මෙතන දකිනවා උල්පිහිය. මෙන්න මේ උල්පිහි මේකක සාමාන්‍ය උල්පිහියක්. නමුත් ඔබ දන්නවා මෙන්න මේක විශේෂ හැඩයක් තියෙන උල්පිහියක්.
මේ විශේෂ හැඩයක් තියෙන උල්පියේ භාවිතා කරේ පැරණි අපේ ප්‍රභූවරු තමයි මෙන්න මේ ආකාරයේ හැඩද තියෙන උල්පියක් භාවිතා කරේ. මේ ප්‍රභූවරුන් භාවිතා කරපු උල්පියක් තමයි මෙන්න මේ තියෙන්නේ. මේ ප්‍රභූවරුන් මෙන්න මෙහෙම ඉනේ ගහගෙන යන්න තමයි මෙන්න මේ උල්පිය භාවිතා කරලා තියෙන්නේ. ප්‍රභූ පැරණි භාවිතා කරපු මෙන්න මේ උල්පියේ විශේෂ හැඩයක් තියෙනවා. මෙන්න මේ විශේෂ හැඩයේ හේතුවෙන් මේ ඇතුළට කැපෙන ප්‍රමාණය සහ එළියට මේ පිහිය ගන්නකොට කැපෙන ප්‍රමාණය වැඩි. ඒ නිසා තමයි මෙන්න මේ සාමාන්‍ය උල්පිය සහ මෙන්න මේ උල්පිය වෙනස් වෙන්නේ එන්නේ ඒ කාරණාවෙන්. ඊට පස්සේ අපි බලන්න මෙතන තියෙනවා ආයුධයක් මේක කිනිස්ස. අපි මේ කිනිස්ස සාමාන්‍යයෙන් අපි භාවිතා කරන්නේ අංගම් සටන් ශිල්පයේ ඊළඟම් කොටසේදී අනිවාර්යයෙන් පුරුදු පුහුණු වෙන්න ඕනේ ආයුධයක් තමයි මේ කිනිස්ස කියන්නේ. මේ කිනිස්ස සාමාන්‍ය අපි කියන්නේ දෙපැත්ත කැපෙන ආයුධයක්. ඊටා තියුණු ආයුධයක් තමයි මේ කිනිස්ස කියලා කියන්නේ. එතකොට මේ කිනිස්ස සහ මේ උල්පිහිය අතර පවතින වෙනස තමයි මේ කිනිස්සෙන් දෙපැත්තකින් කැපෙනකොට මේ උල්පිහියකින් කැපෙන්නේ එක පැත්තකින් පමණයි. ඒ වගේම උල්පිහියකින් වන හානියට වඩා මෙන්න මේ කිනිස්සෙන් වෙන හානිය කුජලයට වෙන සතුරට වෙන හානිය වැඩි. ඒ නිසා තමයි ඒක තමයි මේ උල්පිය සහ කිනිස්ස අතර පවතින වෙනස. එතකොට ඔබ මෙන්න මේ දකින ආයුධය තාමත් ඔබ සමහර විට අහලා තිබුණාට මේක දැකලා නැතුව ඇති. මේක සාමාන්‍යයෙන් නිර්මාණය කරගන්නේ අපි ගෝණාම් සහ මුවාම් භාවිතා කරලා. මේක අපි භාවිතා කරන්නේ ගෝණාම් සහ මුවාම් භාවිතා කරලා තමයි මේක නිර්මාණය කරගන්නේ. අපි මේකට කියන්නේ අංකිරිච්චිය කියලා. මේ අංකිරිච්චිය කියන ආයුධය අපි සාමාන්‍යයෙන් සතුරෙකුගේ අභ්‍යන්තර ඉන්ද්‍රියන් එළියට ගැනීම සඳහා භාවිතා කරන ආයුධයක්. වගේම උඩ පහර දෙන්න මුස්ති පහරවල් එල්ල කරන්නත් මේ අංකිරිච්චිය භාවිතා කරපුවා. ඒ වගේම තමයි කුජලයන්ට වෙන හානිය මේ අංකිරිච්චිය භාවිතා කරලා සතුරට වෙන හානිය වැඩි. ඒකට හේතුව මේ අංකිරිච්චියෙන් අයින්න පුළුවන්. ඒ වගේම අභ්‍යන්තර ඉන්ද්‍රියන් එළියට ගන්න පුළුවන්. වගේම මුස්ති පහරවල් සඳහා භාවිතා කරන්න පුළුවන් මෙන්න මේ අංකිරිච්චිය කියන එක. ඊට පස්සේ ඔබ දකිනවා මෙන්න මෙතන නවක් ආයුධයක් තියෙනවා. මෙන්න මේ ආයුධය අපි කියන්නේ කලහ කිරිච්චිය කියලා. මේ කලහ කිරිච්චිය නිර්මාණය කරන්නේ මීහරගේ අං වලින්. මේ මීහරගේ අං වලින් නිර්මාණය කරන මේ කලහ කිරිච්චිය අපිට රහසිගත ආයුධයක් විදිහට භාවිතා කරන්නට පුළුවන්. මේ රහසිගත ආයුධයක් විදිහට භාවිතා කරන්නේ මේක අපි මෙන්න මේ ආකාරයෙන් තමයි අපි අතේ බලන්ද ගන්නෙ. මෙන්න මෙහෙම අතේ බලන්දගෙන තමයි අපි පහර දෙන්නේ. එතකොට මේක නිර්මාණය කරන්නේ මීහරගේ අං වලින්. එතකොට මේකේ සුවිශේෂීතාවය තමයි මේක මොට ආයුධ ගණයට වැටෙන ආයුධයක් තමයි මේ කලහ කිරිච්චිය කියලා කියන්නේ. ඊට පස්සේ ඔබ මෙතන දාන්නවා පුංචි ලී කෑල්ලක් වගේ ආයුධයක්. එතකොට මේකට අපි කියන්නේ කෑටාව කියලා. මේකට කියන්නේ අපි කෑටාව කියලා. මේ කෑටාව භාවිතා කරන්නේ ගිරාගම සූර්යාංගම් මඩුවේ විතරයි මේ කෑටාව පුරුදු පුහුණු කරන්නේ. මේ කෑටාවෙන් අපි කරන්නේ ප්‍රධාන වශයෙන්ම සතුරාගේ නිලස්ථාන වලට පහර දෙන්න තමයි අපි මේ කෑටාව භාවිතා කරන්නේ. මේක සුවිශේෂයි. ඒකට හේතුව තමයි මේ කෑටාව පුරුදු පුහුණු කරන්නේ ගිරාගම සූර්යාංගම් මඩු කලා ගිරාගම සූර්යාංගම් මඩුවේ විතරයි මේ කෑටාව කියන ආයුධය පුරුදු පුහුණු කරන්නේ. මේක සාමාන්‍ය පුංචි වුණාට මේක සාමාන්‍යයෙන් මේ බරපතල ආයුධයක්. සුවිශේෂී කඩුවක් තියෙනවා. මෙන්න මේ කඩුවට අපි කියන්නේ ඉලුක්කොලේ කියලා. මේ කියන්නේ ඉලුක්කොලේ කියන කඩුව අපි සටනට අරගෙන යන්නේ සාමාන්‍ය කඩුවක් අරන් යන්න බැරි තැනකට මෙන්න මේ ඉලුක්කොලේ කියන කඩුව අරන් යනවා. මේ ඉලුක්කොලේ කියන කඩුව සටන් ශිල්පියෙක් අරගෙන යන්නේ මෙන්න මේ ආකාරයට තමයි සගවගෙන යන්නේ. මෙන්න මේ ආකාරයට තමයි මේ ඉලුක්කොලේ කියන කඩුව සගවගෙන යන්නේ. එතකොට මේ ඉලුක්කොලය අපි ළඟ කඩුවක් ආයුධයක් තියෙනවා කියලා සතුරට අවබෝධ කරගන්න බැරි ආකාරයට තමයි මෙන්න මේ ඉලුක්කොලේ අරගෙන යන්නේ. එතකොට මම කිව්වා ඉස්සර වෙලා බස්තම සහ කඩුව අතර සම්බන්ධයක් තියෙනවා කියලා. දැන් මම ඔබට පෙන්නන්නම් ඒ බස්තම සහ කඩුව අතර තියෙන සම්බන්ධය. මෙන්න මේ ඉලුක්කොලේ කියන කඩුව මෙන්න මේ ආකාරයට ඇතුළට බස්සලා මෙන්න මේ ඉලුක්කොලේ මිට බස්තමේ මිට විදිහට භාවිතා කරනවා.
එතකොට මේ බස්තම කියන එක වැලූ බැලමටම පුද්ගලයෙකුට මේකේ ආයුධයක් කියනවා කියලා දැනගන්නට පුළුවන් කමක් නැහැ. ඊට පස්සේ හටන් ශිල්පයේ සතුරට පහර දෙන්නේ මෙන්න මේ ඉලුක් කොලේ ඇදලා අරගෙන මේ පැත්තෙන් පහර දෙනකොට මෙන්න මේ බස්තම භාවිතා කරලා මේ පැත්තෙන් සතුරට පහර දෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ හටන් ශිල්පයේ අංගම් හටන් ශිල්පයේ මෙන්න මේ ඉලුක් කොලේ සහ මෙන්න මේ බස්තම දෙකම භාවිතා කරලා සතුරට පහර දෙන්න පුළුවන් ආයුධයක් විදිහට තමයි මේ ඉලුක් කොලේ නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් අංගම් පිටිවලදී අපේ ශිල්පධාරීන් පුරුදු වන කඩු කීපයක්. මේක සාමාන්‍ය කඩුවක්. මේ කඩුව සාමාන්‍යයෙන් අපි භාවිතා කරන්නේ අංගම් හටන් කලාවේ ඉලංගම් කොටසේදී තියෙන කඩු හරව පුරුදු කරන්න භාවිතා කරන්නේ මෙන්න මේ කඩුව. ඊට පස්සේ මේ කඩුවට වඩා විශේෂී කඩුවක්. එහෙම නැත්නම් ඉතාමත් වෙනස් කඩුවක් මෙතන තියෙනවා. හරි. අපි මෙන්න මේක මේ තියෙන්නේ කඩුව විශේෂී අපේ සටන් වලදී භාවිතා කරන කඩුවක්. මොකද හේතුව තමයි මෙන්න මේ කඩුවේ තියෙන හැඩය තමයි විශේෂත්වය. මෙන්න මේ හැඩේ නිසාම පුද්ගලයෙක් වෙන සතුරට වෙන හානිය වැඩි. හේතුව තමයි මෙන්න මේ කඩුවකින් වෙන හානියට වඩා මේ කඩුවෙන් වෙන හානිය වැඩි. ඒකට හේතුව මේ කඩුව පුද්ගලයෙකුගේ අස්ති පද්ධතියට එහෙම නැත්නම් පුද්ගලයෙකුට පහර දුන්නම අස්ති පද්ධතිය දක්වා කැපිලා ගිහිල්ලා ඔහුගේ අස්ති පද්ධතිය මේ කඩුව හිර වෙනවා. නමුත් මෙන්න මේ කඩුව ඒ විදිහේ අස්ති පද්ධතිය හිර වෙන්නේ නැහැ. අස්තිය තුල හිර වීමට ලක් වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි මෙන්න මේ හැඩය තමයි ඒකට සුවිශේෂී වෙන්නේ. එතකොට අපි මේ තියෙන උපකරණය තමයි කඩු හරබේදී භාවිතා කරන කඩු හරබේදී අපි මේ කඩුවෙන් වෙන පහර වලක්ව ගන්න භාවිතා කරන උපකරණය මේකට කියනවා පල්ලිහෙ කියලා අපි කියනවා. මේක විශේෂයෙන් භාවිතා කරන්නේ කඩු හරබේදී සහ එල්ල සටන් වලදී භාවිතා කරන්නේ මෙන්න මේ පල්ලිහෙ කියන උපකරණය. ඊට පස්සේ මෙතන තියෙනවා මේ කියන උපකරණය තමයි කෙටේරිය කියන උපකරණය. මේ ඔබ දකින්නේ කෙටේරිය කියන ආයුධය. මේ කෙටේරිය කියන ආයුධය සාමාන්‍යයෙන් අපි පුද්ගලයන්ට එහෙම නැත්නම් දුරේ ඉන්න පුද්ගලයන්ට පහර දෙන්න තමයි මෙන්න මේ කෙටේරිය භාවිතා කරන්නේ. මේ කෙටේරිය භාවිතා කරන්න පුළුවන් අපිට ඈත ඉන්න පුද්ගලයන්ට පහර දෙන්න වගේම ළඟ ඉන්න පුද්ගලයන්ට පහර දෙන්න පුළුවන් ආයුධයක් තමයි මෙන්න මේ කෙටේරිය කියලා කියන්නේ. මේ කෙටේරිය සාමාන්‍යයෙන් අපි මේ කෙටේරිය අයත් වෙන්නේ චක්‍රායුධ ගණයට. චක්‍රායුධ ගණයට යටත් වෙන ආයුධයක් තමයි මෙන්න මේ කෙටේරිය කියන ආයුධය. ඊට පස්සේ අපි මෙතනවා මෙතන තියෙන්නේ හෙල්ල. මේ රහෙල්ල අපි භාවිතා කරන්නේ මුර කඩේ සදා සහ පෙරහැරවලදී ආයුධ විදිහට භාවිතා කරන සටන් උපකරණයක් තමයි මෙන්න මේ හෙල්ල. අංගම් හටන් සඳහා පමණයි මෙන්න මේ අංගම් මෙන්න මේ හෙල්ල භාවිතා කරන්නේ. එතකොට මෙන්න මේක මේ හෙල්ල පුර හෙල්ල වෙනකොට මෙන්න මේ හෙල්ල තමයි අපි සටන් වලදී අපි භාවිතා කළේ. ඊට පස්සේ ඔබ දකිනවා ඊට කලින් ඔබ දැකලා නැති ආයුධයක් මෙතන තියෙනවා. මේ ආයුධයට අපි කියන්නේ සේලායුධය කියලා. එහෙම නැත්නම් අපි මෙතන කියනවා නෝවරය කියලා. එහෙම නැත්නම් අපි මේක ලෙලන කටුව කියන හඳුන්වන්නේ මෙන්න මේ ආයුධය තමයි. එතකොට මේ ආයුධයේ කඩු තල තමයි තියෙන්නේ. එතකොට මේ කඩු තල සාමාන්‍යයෙන් කඩු තල 3, කඩු තල 5, කඩු තල 7 විදිහට උපරිම කඩු තල 41ක් දක්වා බොත්තේ සංඛ්‍යාවකින් සමන්විත කඩු තල වලින් තමයි මේ ලෝවරේ නිර්මාණය වෙන්නේ. එතකොට මේ ලෝවරේ ආරයි යන්නේ විශාල පිටසක් ඝාතනය කරන්නේ. ඒ නැත්නම් සමූල ඝාතනය සඳහා භාවිත කරන අපේ අංගම් හටන් ශිල්පයේ තියෙන ආයුධයක් තමයි මේ සේලායුධය කියන ආයුධය. ඊට පස්සේ මේ සේලායුධය කියලා කියන්නේ අංගම් හටන් ශිල්පයේ ඒ අවසාන
ඉලංගම් කොටසේදී තියෙන අවසාන ආයුධය විදිහට අපි දකින්නේ පුරුදු පුහුණු වෙන අවසාන ආයුධය විදිහට දකින්නේ මෙන්න මේ සේනායුධය කියන ආයුධය. මේ විශේෂයි. ඒකට හේතුව තමයි මේ සේනායුධය භාවිතා කරන්නට බෑ සාමාන්‍ය හටන් ශිල්පියෙකුට මේ ලෝවරේ කියන එක භාවිතා කරන්නට බෑ. ඒකට හේතුව මේ ලෝවරේ භාවිතා කරන්න මේ ලෝවරේ හසුරවන්න ඒ පුද්ගලයාට විශාල ශක්තියක් වැය වෙනවා. ඒ විශාල ශක්තිය අවශ්‍ය වෙනවා මේ ලෝවරය හසුරවන්න. ඒ වගේම තමයි ශරීර අභ්‍යන්තර ශක්තිය වැඩිපුර වැය වෙන ආයුධයක් තමයි සීලායුධය කියලා. හරි. මේ ඔබ මේ මම විස්තර කරගෙන ආවේ අංගම් හටන් ශිල්පියෙක් විසින් ඉලංගම් කොටසේදී භාවිතා කරන්න ඕනි. ඒ භාවිතා කරන සටන් උපකරණ තමයි නැත්නම් සටන් ආයුධ තමයි මම ඔබට විස්තර කරේ. ඉතින් මේ විස්තර කරනකොට පිළිවෙලට ඒ උපකරණ ආයුධ විස්තර කරගෙන ආවිලා තියෙනවා. ඒ වගේම මේ සටන් ආයුධ පිළිවෙලට තමයි මේ තියලා තියෙන්නේ. එතකොට අංගම් හටන් ශිල්පියෙක් ඉලංගම් කොටස අධ්‍යයනය කරනකොට ඉලංගම් කොටස පුරුදු පුහුණු වෙනකොට ඒ පුරුදු පුහුණු වෙන්න ඕනි ආකාරයට තමයි මේ සෑම ඉලංගම් එහෙම නැත්නම් මේ සටන් ආයුධයක්ම පෙළගස්වලා තියෙන්නේ. මේ හෙළයන්ගේ මේ සටන් ඉතිහාසය එහෙම නැත්නම් මේ සටන් ශිල්පය අංගම් පොර සටන් ශිල්පය සුද්ධට මේක මහත් ඉසරදයක් බවට පත් වුණා. මේ අංගම් සටන් ශිල්පය තහනම් ශිල්පයක් බවට පත් කරේ අන්න ඒ නිසා. ඒකට හේතුව තමයි මේ වෙල්ලස්සේ ස්පන් මිනිස්සු විදිහට මේ වෙල්ලස්සේ නියම වෙල්ලස්සේ තියෙන හෙළ ගතිය එහෙම නැත්නම් ඒ හෙළයන් නිර්මාණය කරන්නට මේ අංගම් හටන් ශිල්පීන්ට පුළුවන්කම තියෙනවා. ඒ වගේම මම කියන්නට ඕනේ මේ අංගම් හටන් ශිල්පයේ මේකේ තියෙනවා කොටස් දෙකක්. ඒ කියන්නේ මේ අංගම් සටන් කලාවක් වගේම මේක ශාස්ත්‍රයක්. එතකොට මේ අංගම් සටන් කලාව සහ මේ ශාස්ත්‍රය එකට එක්ුණාගෙන් පස්සේ තමයි නියම හෙළේ මේ බිහි වෙන්නේ. ඒ නිසා ඒ නියම හෙළයන් බිහි වෙන එක වළක්වන්නට සුද්දට බැරි වෙනවා. ඒකට හේතුව තමයි මේ වෙල්ලස්සේ පුරවරේ මේ වෙල්ලස්සේ ඉපදිච්ච ඉරාගම සූර්යාංගම් මඩුවේ ආචාර්යතුමන් විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ අනුර සූර්යරත්න ගුරුතුමන් තමයි අපිට මේ අංගම් හටන් ශිල්පයේ මේ වෙල්ලස්සේ ඉපදිලා ඉන්න වෙල්ලස්සේ මිනිස්සුන්ට මේක පුරුදු පුහුණු කරන්නේ වෙල්ලස්සේ හටනට පුරුදුන්නු නායකයන්ගේ එහෙම නැත්නම් ඒක පරම්පරාවෙන් පැවතගෙන ආව සටන් ශිල්පයක්. ඉතින් දිවි හිමියෙන් ආරක්ෂා කරපු සටන් ශිල්පයක්. අපේ ශිල්පධාරීන් 200කට පමණ පිරිසකට දැනට මේ හටන් ශිල්පය පුරුදු පුහුණු කරනවා. ඉතින් මේ වෙල්ලස්සේ ඉපදිච්ච මේ පුංචි දුවදරුවන්ට අපෙන් පස්සේ මේ ශිල්පය රැගෙන යන්නට අපේ ශිල්පයේ උරුමකම් තියෙන්නේ මේ දරුවන්ට මේ වෙල්ලස්සේ ඉපදිච්ච කුඩා දරුවන්ට. එන්නේ ඒකයි අපට ඕන වෙලා තියෙන්නේ. සුද්දන්ට නැති කරන්න බැරි වෙච්ච තේ සුද්ද උත්සාහ කරා මේක නැති කළා මේක වල දාන්න. නමුත් වරලා දාන්න දෙන්නේ නැතුව මේක සූර්ය අංගම් මඩු කලා ආයතනයේ මෙතන සූර්ය අංගම් මඩුවේ ප්‍රධාන ආචාර්යතුමන් විසින් මේ මොනරාගල දිස්ත්‍රික්කයේ බදුල්ල දිස්ත්‍රික්කයේ ඒ වගේම විශාල පුහුණු බිම් ප්‍රමාණ පුහුණු බිම් 3ක් විතර කරන පුහුණු බිමේ සාමාන්‍ය 200කට ආසන්න ශිල්පධාරී පිරිසක් දැන් පුරුදු පුහුණු වෙමින් කටයුතු සිදු කරනවා. නමුත් ඔබටත් අවස්ථාව තියෙනවා මේ සූර්යාංගම් මඩුවත් එක්ක එකතු වෙලා ඔබටත් මේ සඳහා සහභාගී වෙන්නට හැකියාව තියෙනවා.